අයිබෝන් මට හිතුණා VS Code එහෙම නැත්නම් Visual Studio Code ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඒකට හේතුව මගේ ඊළඟ JavaScript video series එකට මම VS Code edit එක පාවිච්චි කරන්න යන නිසා. ඔයා දැනටමත් VS Code පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාට VS Code install කරලා ඔයාගේ web development වැඩවලට VS Code use කරන්න පටන් ගන්න අවශ්‍ය මූලික දැනුම මේ වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මම මීට කලින් මගේ videos වල use කරේ Sublime text code editor එක. ඒක ගොඩක් හොඳ code editor එකක්. නමුත් මම VS Code පාවිච්චි කරන්න තීරණය කළා විශේෂයෙන්ම ඒක web development industry එකේ standard එකක් වෙමින් පවතින හින්දා. මේ තියෙන්නේ code editors ගැන කරපු survey එක result එකක්. ඉතින් ඔයගලන්ට පේනවා 50%කටත් වැඩි ප්‍රමාණයක් VS Code පාවිච්චි කරනවා web development වලට. අපි බලමු මේකේ තියෙන ප්‍රධාන features කිහිපයක්. පළවෙනි දේ තමයි VS Code ඕනම operating system එකකට download කරලා install කරගන්න පුළුවන් free of charge. කිසිම ගෙවීමක් කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට HTML, CSS සහ JavaScript වලට EMMET සහ IntelliSense වගේ tools මේකේ by default include කරලා තියෙනවා. වෙනම install කරන්න අවශ්‍යතාවයක් නැහැ. මීට අමතරව ඔයා පාවිච්චි කරන PHP, Python වගේ languages තියෙනවා නම් VS Code වල තියෙන extensions section එකට ගිහින් බොහොම ලේසියෙන් අවශ්‍ය extensions install කරගන්න පුළුවන්. මුලින්ම ඔයාට VS Code download කරලා install කරගන්න පුළුවන් code.visualstudio.com කියන URL එකට ගිහිල්ලා ඔයා use කරන operating system එකට අදාළ installation එක download කරන්න අවශ්‍ය link එක automatically display වෙනවා. මේක install කරගන්න එක ගොඩක් ලේසි. ඒ කියන්නේ අපි step by step වෙනන අවශ්‍ය නැහැ. install කරගත්තට පස්සේ start menu එකට ගිහිල්ලා Visual Studio Code හරි VS Code කියලා ගහපු ගමන් ඔයාලට මේ shortcut එක එනවා. ඒක click කරලා VS Code start කරන්න පුළුවන්. start කරපු ගමන් ඔයාලට මේ welcome screen එක පෙන්වන්න ඕනේ. මම මේක zoom කරගන්නම්. ඔයාලට පුළුවන් control plus keyboard shortcut එක press කරාම මේ මුළු code edit එකම including menu bars හැම එකක්ම zoom වෙනවා. තර මේ වෙල්කම් ස්ක්‍රීන් එකේ තියෙනවා නිතර මගේ පාවිච්චි වෙන දේවල් සහ මේ ගැන ඉගෙන ගන්නවට අවශ්‍ය කරන links. ඔයාලට VS Code වල full keyboard shortcut list එකක් download කරලා අවශ්‍ය නම් print කරගන්න පුළුවන්. වෙල්කම් ස්ක්‍රීන් එකේ තියෙන මේ printable keyboard cheat sheet කියන link එක click කරලා. එහෙම නැති වුණත් මේ හැම shortcut එකක්ම ඔයාලට ලේසියෙන් හොයාගන්න පුළුවන් Control Shift P කියන keyboard shortcut එක පාවිච්චි කරලා command palette එකට ගිහින් ඔයාලට කරන්න අවශ්‍ය දේ මොකක්ද කියලා type කරන්න පටන් ගත්ත ගමන් ඒ type කරන වචනෙට අදාළ option list එකක් සහ ඒවට අදාළ keyboard shortcuts බලා ගන්න පුළුවන්. අපිට තියෙන්නේ අවශ්‍ය item එක arrow keys වලින් select කරලා keyboard එකේ enter key එක press කරන එක විතරයි. අපි දැන් මේ welcome screen එක close කරමු. මේ tab එකේ තියෙන close button එක click කරලා අපි VS Code වල interface එක දිහා පොඩ්ඩක් බලමු. මේ උඩම තියෙනවා menu bar එක. යටින්ම තියෙන්නේ status bar එක. ඔයා මොකක් හරි ෆයිල් එකක් edit කරනකොට ඒකට අදාළ විස්තර මේ status bar එකේ බලා ගන්න පුළුවන්. එතකොට මේ වම් පැත්තේ තියෙන vertical bar එකට කියනවා activity bar එක කියලා. ඒ කොඩින්ම තියෙනවා explorer button එක. ඒක click කරාම ඔයාට වාගේ project එකේ file සහ folders බලා ගන්න පුළුවන්. මේකට කියනවා side bar එක කියලා. side bar එක hide කරන්න ඕන නම් අයමත් activity bar එකේ අපි click කරපු button එක click කරන්න පුළුවන්. එහෙම නැත්නම් keyboard එකේ Control B කියන keyboard shortcut එක use කරන්න පුළුවන් side bar එක view එහෙම නැත්නම් hide කරන්න. අපි එනම් මේකට folder එක add කරලා බලමු. මීට කලින් අපේ HTML CSS series එකේ create කරපු project එකේ folder එක මම add කරගන්නම්. folder එක add කරාට පස්සේ ඒකේ තියෙන files and folders අපිට මේ විදිහට browse කරන්න පුළුවන්. මේකට ඔයගොල්ලෝ workspace කියලාත් කියනවා. ඔයාලට folder එක add කරන්න පුළුවන් අනිත් ක්‍රමය තමයි file menu එකේ තියෙන මේ open folder කියන option එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් Windows Explorer එකෙන් මේ side bar එකට drag and drop කරන්න පුළුවන් අවශ්‍ය folder එක. එතකොට ඒ folder එක add වෙනවා. දැන් අපි file එක edit කරන්න ගියාම මම කලින් කිව්වා VS Code වල EMMET include කරලා තියෙනවා කියලා. ඒ නිසා අපිට ගොඩක් පහසුවෙන් සහ ඉක්මනින් HTML CSS code කරන්න හැකියාව තියෙනවා. ඊළඟ feature එක තමයි IntelliSense කියන feature එක. මේක තමයි VS Code පාවිච්චි කරන්න ප්‍රධාන හේතුව. IntelliSense නිසා JavaScript programming සෑහෙන ලේසි වෙලා තියෙනවා. ඉතින් මේවා අපිට practically අපි edit කරන්න පාවිච්චි කරන shortcuts සහ JavaScript වල තියෙන features ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ JavaScript series එක පටන් ගත්තාම
මම එඩිට් කරන එක ගැන ෂෝට් කට්ස් මේ වීඩියෝ එකේ වැඩි කවර් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේ වීඩියෝ ටිකක් දික් වෙන හින්දා එතකොට. ඒතකොට ඔයාගේ ප්‍රොජෙක්ට් එකේ ෆයිල්ස් වල ඔයාලට මොනවා හරි සර්ච් කරන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ ඇක්ටිවිටි බාර් එකේ තියෙන සර්ච් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ සර්ච් කරන්න අවශ්‍ය එක ඔයාලට මෙතන ටයිප් කරන්න පුළුවන්. මම ටයිප් කරන්නම් රැපර් කියලා එක්සැම්පල් එකකට. එතකොට ඔයා ටයිප් කරනකොට ඒ සර්ච් කරන්න අවශ්‍ය දේ මෙතන ඩිස්ප්ලේ වෙනවා. ඒකේ ෆයිල් එකේ නමයි ඒකේ තියෙන තැනයි මොකක්ද කියලා. ඔයාලට පුළුවන් මේ ලින්ක් එක ක්ලික් කරාම මේ සර්ච් රිසල්ට් එක ක්ලික් කරාම මේ අවශ්‍ය තැනට ඒ ෆයිල් එක ඕපන් වෙලා ඔටෝමැටිකලි ස්ක්‍රෝල් වෙනවා. අපි දැන් මෙතන ඔයාලට මේ CSS ෆයිල් එකේ තියෙන රැපර් කියන එකට යන්න ඕන නම් මෙතන ඩබල් ක්ලික් කරන්න පුළුවන්. ඒතර කර්සර් එක ඔටෝමැටිකලි එතන පෙන්නනවා ඒ ෆයිල් එකත් ඕපන් වෙලා. ඊළඟට බලන්න යන්නේ ඇක්ටිවිටි බාර් එකේ තියෙන අන්තිම මේ එක්ස්ටෙන්ෂන්ස් කියන බටන් එක. ඒකේ ඔයාලට පුළුවන් VS Code වල ඔයාලට අවශ්‍ය හැම එක්ස්ටෙන්ෂන් එකක්ම සර්ච් කරන්න, ඉන්ස්ටෝල් කරන්න වගේම අන්ඉන්ස්ටෝල් කරන්න. අපි එන බලමු එක්ස්ටෙන්ෂන් එකක් ඉන්ස්ටෝල් කරලා. මම ඉන්ස්ටෝල් කරන්න යන්නේ live server කියන එක්ස්ටෙන්ෂන් එක. ඒකට අපි සර්ච් කරනකොට දැන් මෙතන එනවා රිසල්ට් එක. මට අවශ්‍ය වෙන්නේ මේ පළවෙනි රිසල්ට් එකේ ඩිස්ප්ලේ වෙන එක්ස්ටෙන්ෂන් එක. මම ඒක ඉන්ස්ටෝල් කරන්නම්. මේක HTML, CSS සහ JavaScript web development වලට useful extension එකක්. අපි ඒක install කරලා use කරන හැටි බලමු. දැන් මේක install කරාට පස්සේ මෙතන status bar එකේ එනවා go live කියලා button එකක්. අපි මොකක් හරි edit කරන HTML file එකකට ගිහිල්ලා මම ඒක open කරලා මේ go live කියන button එක press කරොත් එයා automatically browser එක open කරනවා. ඒ file එකත් එක්ක මම browser එක open කරන්නම්. open කරලා මම ඒක browser window එක resize කරන්නම්. ඊට පස්සේ අපි මේ VS Code එකත් resize කරමු. ඊට මේ edit කරන file එකේ මොකක් හරි change එකක් කරලා මම මේ systematic කියන එක මම වෙනස් කරන්න best jobs lk කියලා ඒක save කරපු ගමන් මේ open කරගත්තු page එකේ content එකත් automatically refresh වෙනවා. ඒක කරන්නේ මේ live server කියන extension එක හරහා. ඔයගලන්ට ඒක නවත්තන්න ඕන නම් මේ ආයෙමත් මෙතන පෙන්නන port 5500 කියලා ඒක click කරාම ඒ live server එක disable වෙනවා. ඉතින් මේ වගේ ගොඩක් useful extensions තියෙනවා. ඔයගලන්ට search කරලා download කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.